ඔන්න ඉතින් අපි ආවා මහියංගණය පදිය පැලැල්ල වහව තියෙන පිහිටා තිබෙන උණුදිය උල්පත බලන්න. ඉතින් මේ උණුදිය උල්පත විශේෂ වෙන්නේ මේ වගේ ටිකක් යම්කිසි පීඩණියකින් ජලය නිකුත් කරන එකම උණුදිය උල්පත වීම ලංකාවේ පිහිටා තිබෙන. ඉතින් ඔයාලා මේ පැරට එනවනම් ඔයාලට Google Map එකේ link එක මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලට ඒ link එක බලාගෙන ඒ link එක හරහා මෙතෙන් එන්න පුළුවන්. ඒ වගේම ටිකක් හැබැයි වතුර නම් රස්නේ නාන්න බැරි කමක් නැහැ නාන්න පුළුවන්. හැබැයි මතක් කරනවා වෙනද වගේම මේ වගේ තැන් වලට එනවනම් ඔයාලා පිරිසිදුකම ගැන ගොඩක් සැලකිලිමත් වෙන්න ඕනේ. මේ තැන් වල මොනවත් දාලා යන්නේ නැතුව පොලිතින් දාලා යන්නේ නැතුව මේ දේවල් ආයෙත් අරගෙන යන්න.